1982 තමයි ස්මාර්ට් ඩිවයිසස් ගැන මුලින්ම සංවාදයකට එළඹිලා තියෙන්නේ. අපි එදිනෙදා පාවිච්චි කරලා තියෙන දේවල් ගොඩක් ඉන්ටර්නෙට් එකට සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. සරලවම කිව්වොත් මේක තමයි Internet of Things නැත්නම් IoT කියලා කියන්නේ. වර්තමානයේ බිලියන ගණන් ඩිවයිසස් ඉන්ටර්නෙට් එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ එදිනෙදා පාවිච්චි කරන ටූත් බ්‍රෂ් එකේ ඉඳලා ඉන්ඩස්ට්‍රි ලෙවල් එකේ භාවිත කරන මැෂින්ස් වෙනකන් දේවල් ඉන්ටර්නෙට් එකත් එක්ක සම්බන්ධ කරලායි තියෙන්නේ. Internet of Things manufacturing ඉඳලා health sector වෙනකම් බොහෝ sectors වල අපිට දැක ගන්න පුළුවන්. 1990 ඉඳලම computer engineersලා sensors සහ processors අපි දිනපතා භාවිත කරන දේවල් වලට යොදන්න උත්සාහ කරලා තියෙනවා. හැබැයි මේ IoT කියන දෙය සෙමින් දියුණු වුණ දෙයක්. ඒකට හේතුව වුණේ computing chips ගොඩක් විශාල වුණ නිසා. low power computing chips නැත්නම් RFID tags කියන දේ තමයි මුලින්ම මේ smart devices විදියට පාවිච්චි කරලා තියෙන්නේ. ඒක ඒගොල්ලෝ යොදලා තියෙන්නේ expensive equipments track කිරීම සඳහා. නමුත් පසු කාලයේ computing devices වල පරිමාණය එන්නම කුඩා වුණු හේතුවෙන් computer chips ප්‍රමාණයෙන් කුඩා වීමට පටන් ගත්තා. සහ එන්නම ඒ වගේ කාර්යක්ෂමතාවය වැඩි වීමට පටන් ගත්තා. Internet of Things කියන්නේ computing devices අතර interconnection එකක් පවතින global system එකක්. ඩොලර් ට්‍රිලියන් 1.1කට අධික මුදලක් මේ අවස්ථාවේදී Internet of Things technology කියන එක දියුණු කිරීමට හා භාවිත කිරීමට යොදවනවා. Internet of Things කියන ටෙක්නොලොජි එක තාම ප්‍රාථමික අවස්ථාවේ පවතින දෙයක්. ඒ නිසා ඉදිරියේදී Internet of Things වල ශීඝ්‍ර දියුණුවක් අපිට දැකගත හැකි වෙයි. කෘෂිකර්මාන්තයට තමයි Internet of Things දැනට විශාල වශයෙන් භාවිත කරන්නේ. විවිධ පරිසර තත්ත්ව මැන ගැනීමට සහ ඒවා ශාකවලට සතුන්ට උචිත වන පරිදි පාලනය කිරීම මෙයින් පහසු වෙනවා. වර්ෂාපතනය, ආර්ද්‍රතාව, උෂ්ණත්වය වැනි මිනුම් ලබා ගැනීමට සෙන්සර්ස් භාවිත කරනවා. මේවා මගින් ඔටෝමේෂන් රොබොට්ස්ලට සිග්නල් යන විදිහට සිස්ටම් සකස් කරලා තියෙනවා. එමගින් අවශ්‍ය පියවර ගන්න විදිහට ප්‍රොසෙසර්ස් නිෂ්පාදනය කර තිබෙනවා. මේ ඉතා සංකීර්ණ ක්‍රියාවලියක්. IoT කියන්නේ ලෝකය වෙනස් කරවන ටෙක්නොලොජි එකක්. අපිට ඒ ප්‍රතිඵල අනාගතයේදී දැක ගන්නට පුළුවන් වෙයි.